මට පිහිටක් වන්නට සැම දෙන එක් වී. මේ අපේ කල්ලියනේ රොබින්ගේ කට්ටියනේ. නෑ කිසි දෙයකින් බාධා අප හට ජය පිට ජය විසිරේ සැම සිත් තුළ. Robin Hood Season 2. මේක රාජ්‍යයට අයිති දෙයක්. ඒ නිසා රාජසන්තකයි. අනේ මං නම් මේ වගේ රස කප් එකක් කාලම නෑ. ආ? මට තව ඕනේ. තව ඕනේ. කප් කේක්. ඔයා ළඟ තියෙන කප් කේක් ඔක්කොම දෙන්න. ඔයාට ඊළඟ ටික හදනකන් ටික වෙලාවක් ඉන්න වෙනවා. මොකද මං හදපු ඔක්කොම ටික අන්න අර ගිය ළමයාට දැන් මෙකනවා. මොකක්? පැත්තකට වෙනවා. මේක දැන් රාජසන්තකයි. ඒයි එයා ළමයාට කරදර කරනවා. ඒකනේ රොබින්, මෙයා මේ ළමයාව මඩවනවා. අපි දෙමු වැඩක්. ආ ඔයා මේ ඔක්කොම ටික කන්න. මං මේ පොඩි කෑල්ලක් කන්න හැදුව විතරයි. මොකද මේ දරුවට වෙලා තියෙන්නේ? මොකුත් නෑ. මෙයා හිතලා තියෙන්නේ මං එයාගේ කප් කේක් එක ගන්න ආව කියලා. ආ මෙන්න මේකත් දාලා තව කප් කේක් දෙකක්ම ගන්න. ස්තුතියි. ඔයා නම් හරිම කරුණාවන්තයි චූටි මල්ලි. කම්මුලෙන් අදිනවා මල වදේ. එයා ඔච්චර බයගුල්ලෙක් කියලා නම් මං දැනගෙන හිටියේ නෑ. අන්න එයා එනවා. අර රිචඩ් කාරයා හින්දා මට මගේ කප් කේක් එකත් නැති වුණා. හොඳ පාඩමක් උගන්වන්න ඕනේ. ඕ. ඇත්තමයි මට එයාව ටික කාලෙකට පැත්තකට කරලා දාන්න තිබ්බනම්. ඔයාගේ ප්‍රශ්නෙට මං ගාව හොඳ විසඳුමක් තියෙනවා. මගේ පස්සෙන් එන්න. මං මේ පැත්තේ.